අලුත් දේවල් හදන්න කැමති ඔයාව නැත්නම් අලුත් දේවල් හොයන ඔයාව සාදරයෙන් පිළිගන්නවා ගැජට් වෙඩ්ඩා YouTube නාලිකාවට. ඉතින් අද වීඩියෝ එකකින් අපි හදන්න යන්නේ මේ වගේ e-lighter එකක්. නැත්නම් ඉලෙක්ට්‍රොනික ලයිටර් එකක්. මේ තියන්නේ LCD TV වල LCD monitor වල backlight එක පත්තු කරන්න පුළුවන් circuit එක. මේ කළු පාටෙන් කෑලි වගේක් තියෙන්නේ මේවෙන් තමයි high voltage එක හදලා දෙන්නේ. ඉතින් මෙතන තියෙන එක මම ගලවගෙන ඉස්සලාම එකක් චෙක් කරලා බැලුවා. ඉතින් මම ඒක වැඩ කරනවා. ඉතින් ඕගොල්ලන්ට තව එකක් හදලා පෙන්නන්න කියලා හිතුවා. ඒ හින්දා තව එකක් මම මේ විදිහට මේකෙන් ගලව ගන්නවා. හරි මම මේ විදිහට high voltage coil එක ගලව ගත්තා. මේ තියන්නේ high voltage හදන ඒ වගේම coil එකක්. මේ circuit එක monitor එක power supply circuit එක. ඉතින් මම මේකත් ගලවගෙන බැලුවා අපේ වැඩේට හරියනවද කියලා. ඉතින් ඕගොල්ලන්ට පේන ඇති මේකේ coil දෙකක් තියෙනවා. ඉතින් මේ ඝනකම මහත කම්බියෙන් ඔතල තියෙන coil එකේ මැද්දේ ඉඳන් තව line එකක් එන්න ඕන. ඉතින් අපේ වැඩේට ඒ line එක අනිවාර්යයෙන්ම තියෙන්න ඕන. ඉතින් මේකේ ඒ line එක නැහැ. ඉතින් අපිට ඒ line එක ඔතා ගන්නත් පුළුවන් මේ coil එක ආයේ ගලවලා. ඉතින් මේක පරිස්සමෙන් ගලව ගන්න ඕන. මේ වගේ ඒවා තියෙනවා ගලවන්න පුළුවන් ඒවා. ඉතින් මේක ගලවන්න පුළුවන්ද කියලා මම try එකක් දීලා බලුවා. ඉතින් මේක ගලවන්න බැරි වුණා. මේ ගලවද්දි කැඩෙනවා. මේ තියන්නේ අපි මුලින්ම ගලවගත්ත high voltage coil එක. ඉතින් මේ coil එකේ වටේ තියෙන frame එක ගම් දාලා අලවලා තියෙන්නේ. අපි මේක පරිස්සමට ඉතින් ගලව ගන්න ඕන. මම කලින් එකේ නම් ගලව ගත්තා මේක. අපි මේකෙත් ගලවලා බලමු මේකට ගලව ගන්න පුළුවන් වෙයිද කියලා. ඉතින් මේකේ කෑල්ල නම් කැඩුනා. ඉතින් කලින් ගලවගත්තු එකේ කෑල්ල තියෙනවා. ඉතින් ඒ කෑල්ල දාලා අපි මේ වැඩේ කරමු. සමහර විට මේක ඇලවුවාම හරියනවත් ඇත්ති කියලා හිතනවා. දන්නේ නැහැ ඒ ගැන නම් හරියටම. ඕගොල්ලෝ ගලවද්දි පරිස්සමට ගලව ගන්න කැඩෙන්නේ නැති වෙන්න. මේ කෑල්ල තමයි මේවා කැඩෙන්නේ. ඉතින් ගලවන්න ගියාම සමහර විට ඇලවුවාමත් හරියනවා ඇති. කොහොමත් කෑලි දෙකක් මේ අලවලා තියෙන එකට. එහෙනම් ඕගොල්ලෝ පරිස්සමට ගලව ගන්න. මේ විදිහට මේකේ ඇතුළේ තිබ්බ කෑලි ටිකත් ඔක්කොම මං ගලවලා අයින් කරගත්තා. මේකේ තිබ්බ ගම් ටිකත් මං යවා ගත්තා. ඕගොල්ලන්ට පේනවා ඇති මේක අනිත් පැත්ත හැරෙව්වම මේක සීල් ටයිප් තියෙන්නේ. ඉතින් මේ සීල් කරලා තියෙන මේක මේ රබර් එකක් වගේ ගම් එකක් දාලා ඉතින් මේ ටික හිමීට මේක ඇතුළේ තියෙන කොයිල් වලට හානියක් නොවෙන්න රබර් කෑලි ටික අයින් කරගන්න ඕන. උඩ තිබ්බ ප්ලාස්ටික් කප් එකයි වටේ තිබ්බ රබර් කෑලි ටිකයි අයින් කරගත්තට පස්සේ ඉතුරු වෙන්නේ මෙන්න මේ වගේ කොයිල් තුනක්. මේකේ දෙපැත්තේ තියෙන කොයිල් දෙක අපි පොඩ්ඩක් චෙක් කරගමු ඩැමේජ් වෙලාද කියලා. මේ දෙපැත්තේ ඔතල තියෙන කොයිල් දෙක අපි පරිස්සම් කරගන්න ඕන. මේ කොයිල් දෙක ඔතල තියෙන්නේ ගොඩක්ම හීනි කොයිල් කම්බි වලින්. ඕගොල්ලෝ දැකලා ඇති ඔල්ලෝසු මැෂින් වල තියෙන කොයිල් එක ඊළඟට රිලේ වල තියෙන කොයිල් එක ඒවට ගන්න ගොඩක්ම හීනි කොයිල් එකක් පොඩ්ඩක් නැත්තම් ඇති කැඩෙනවා. ඉතින් මේක පරිස්සම් කරගන්න හින්දා මම මේ විදියට එළියට ඇවිල්ලා තියෙන පාත් වලට මේ විදියට ගම් ටිකක් දා ගන්නවා. ඊට පස්සේ මම මේ විදියට මේකේ මැද තියෙන කොයිල් එක ගලවලා අයින් කරගන්නවා. මේකේ මැද්දේ ලයින් එකට ඔතන්න අපිට තව කොයිල් කම්බියක් ඕන වෙනවා. ඒ කොයිල් කම්බිය මේ වගේ ඝනකම් එකක් වෙන්න ඕනේ. ඕගොල්ලෝ ගන්න එක මේ ගාන හරි නැත්නම් මීට වඩා ඝනකම් එකක් හරි ගන්න. අපි ගන්න කොයිල් කම්බිය අඩි 2.5ක් විතර දිගට අරගෙන මේ විදියට දෙකට නමා ගන්න ඕනේ. අපි ළඟ තියෙන කොයිල් කම්බිය එක පොටක් අපි කලින් ගලවගත්ත කොයිල් එකේ එක පාත් එකකට තියලා මේ විදියට පාස ගන්නවා. ඊට පස්සේ මම කොයිල් කම්බිය මේ විදියට එක පැත්තකට ඔතා ගන්නවා. අපි කොයිල් කම්බියේ හරි මැද්ද මාක් කරපු තැනට එනකන්. ඒ විදිහට අපි කොයිල් එක පැත්තක් කොතා ගත්තට පස්සේ මේ විදිහට කොයිල් එකේ මැද්ද මාක් කරපු තැන ටිකක් එළියට තියන්න ඕන.
ඊට පස්සේ අපි දෙවනි පැත්තට කලින් ඔතපු ගත්ත පැත්තටම මේ විදියට ඔතා ගන්න ඕනේ. ඒ විදිහට අපි කොයිල් එක ඔතා ගත්තට පස්සේ දෙපැත්තේ තියෙන කොයිල් දෙකේ පින් දෙකට මේ වගේ කම්බි කෑලි දෙකක් පාස ගන්න ඕන. ඒකට මම මෙන්න වගේ රෙජිස්ටරයක් අරගෙන ඒකේ කම්බි කෑලි දෙක පාස ගන්නවා. හරි මේ තියන්නේ මුලින්ම අපි ගලවන්න ගිහිල්ලා කැඩිච්චනේ මේ වගේ කෑලි දෙකක්. මේ තියෙන මම කලින් ගලවගත්ත එකේ කෑලි දෙක. අපි මේ දෙක මේකට දාලා හොඳට අලව ගන්න ඕනේ. ඕගොල්ලෝ කලින් අපේ වීඩියෝ බලලා තියෙනවා නම් ඕගොල්ලන්ට මතක ඇති අපි 12 volt ට්‍රාන්ස්ෆෝමර් එකකින් ඉන්වර්ටර් එකක් හැදුවා. ඒකට අපි ගත්තේ පරණ CFL බල්බ් එකක ට්‍රාන්සිස්ටර් දෙකක්. ඒ ට්‍රාන්සිස්ටර් දෙක හරහා අපි ඒ ට්‍රාන්ස්ෆෝමරේට දුන්න ලයින් 3 ඒ විදිහටම මේකටත් දෙන්න තියෙන්නේ. මේ තියෙන්නේ සර්කිට් එක. මේ සර්කිට් එක හදන හැටි බැලුවේ නැති කෙනෙක් ඉන්නවා නම් ඔය උඩින් වැටෙන කාඩ් එකෙන් ගිහිල්ලා පුළුවන් ඕගොල්ලන්ට මේ වීඩියෝ එක බලලා මේ සර්කිට් එක හදාගන්න. අපි මේ සර්කිට් එකේ කලෙක්ටර් පින් දෙකෙන් තමයි ට්‍රාන්ස්ෆෝමරේට දුන්නේ. මේකටත් අපි ඒ මැද පින් දෙක නැත්තම් කලෙක්ටර් පින් දෙකෙන් වයර් දෙකක් අරගෙන අපි ඔතාගත්ත කොයිල් එකේ දෙපැත්තේ පින් දෙකට මේ විදිහට පාස ගන්නවා. ඊට පස්සේ මම මේ විදිහට අනිත් පැත්තේ කොයිල් එකකටත් මේ වගේ පින් දෙකක් පාස ගන්නවා. මේක වැඩ කරන්න අපි දෙන්න ඕන 12 volt line එකක්. අපි ඔතාගත්ත කොයිල් එකේ මැද ලයින් එකට 12 volt ධන ලයින් එකට ට්‍රාන්සිස්ටර් දෙක බේස් පින් එකට පාස් වූ වයර් එකට 12 volt ඍණ ලයින් එකත් මම සම්බන්ධ කරගන්නවා. ඔන්න ඉතින් අපි හදපු ඊලයිට් එක වැඩ කරනවා. මේ වගේ වීඩියෝ දිගටම බලන්න අපේ channel එක subscribe කරලා තියාගන්න. අපි වීඩියෝ එකක් දාපු ගමන් බලන්න bell icon එකත් click කරන්න. මේ වීඩියෝ එක හොඳයි නම් ඕගොල්ලන්ගේ යාළුවන්ටත් බලන්න share කරන්න. ඕගොල්ලන්ගේ අදහස මොකක් වුණත් යටින් comment එකක් දාන්න. ඔබට සුබ දවසක්.